තත්ත්වේ 20 මොනවාද ඔයාට කියන්න තියෙන්නේ? ගේමින් සාදු ඔයාලා මේ දවස්වල කපලලු. මොකක්ද ඔයාට? ඒ මන්ද බං මට ලයිව් එකක් දාන්න නෑ. අරුත් එක අද ප්ලේ කරන්න ගියා. හරිද? සචිනත් එක්ක ප්ලේ කරන්න ගියා සඳුව. හරි. මට හෙන්න මල බං. ඇත්ත. මොකද බං මේ සචිනව එකපාරට ෆෝම් වෙලා ඉන්නේ මොකද්ද බං? දැන් අපේ සෙට් එකේ නොවන එකෙක් මොන හරි උට ඕන නැති කතාවක් කියලා තියෙන උඹ ඒ ස්කොඩ් එකේ ඉද්දි. ඩාක ඉන්න බලමු ඩකා කපලා ඩාකා අරුන් නැතුව ගන්න බලමු. ප්‍රනීත් කියන්නේ බං මේ මුගේ ඇකවුන්ට් එක නේ බං. කෙන්නේ මේ කාගේද? අනේ කණීගේ ඇකවුන්ට් එක නේද? ඔව් මං හිතන්නේ. ආ ග්‍රිමා ඉන්නවා. මේ TDM Crown කියලා කොල්ලෙක් ඉන්නවා ගන්න. දැන් ආවනේ කවුරු හරි. ආ 20 ආවා. වෙලාවේ මැච් එක දාන්න පුළුවන්ද බලපන්? ඇයි එහෙම දාන්න පුළුවන්ද කියන්නේ? මං මැච් BR එකෙන් බැක් වෙලා ඇයි හුත්තෝ බැක් වෙලා ආවේ ගහලා එන්න බෑ. දාපන්. මොකෝ තත්ත්වේ 20 20 මොකෝ තත්ත්වේ 20 මොනවාද ඔයාට කියන්න තියෙන්නේ? ගේමින් සාදු ඔයාලා මේ දවස්වල කපලලු. මොකද්ද කියන්න තියෙන්නේ ඔයාට? ඒ මන්ද බං මට ලයිව් එකක් දාන්න නෑ. අරුත් එක අද ප්ලේ කරන්න ගියා. හරිද? සචිනත් එක්ක ප්ලේ කරන්න ගියා සඳුව. හරිද? කවුද මොකද්ද න කොල්ල කිව්වේ? අඩෝ උඹලා දෙන්නම තරහයිද බං අරුත් එක්ක? මං කිව්වා යකෝ එහෙම නෑ. මං දන්නේ නෑ බං චැට් එකේ උන්ට අමාරුව බං අපිටත් වඩා. මට හෙන්න මල බං. ඇත්ත. අයියෝ අයියෝ. මොකද බං මේ සචිනව එකපාරට ෆෝම් වෙලා ඉන්නේ මොකද්ද බං? මොකද? ඒ සචිනා මොකද බං එකපාරට ෆෝම් වෙලා ඉන්නේ? මං මේ එක දවසක් රැන්ඩම් මැච් එක සෙට් වෙච්ච වෙලේ බං මං උඹලටත් කියනවනේ. මං අන්නේ ස්නයිපර් ඌ මචං නෑ මේකයි මම ඕක ඇහුවා සඳුව. මම ඒක උඹ කියපු මගුලකට නෙමෙයි මචං ඌ අවුල් ගිහිල්ලා තියෙන්නේ. ඉතින් එහෙම ඒක නෙමෙයි. දන්නේ නෑ ඉතින් බං. කවුරු හරි ඔයත් එක්ක හිටපු එක්කෙනේ මොන හරි ලොකු දෙයක් කියලා තියෙනවා. අඩේ මට ඒක මීටර් නෑ බං ඇත්තටම මීටර් නෑ මං එහෙමනම් ඉතින් කියන්න දෙන්නේ නෑනේ බං. මම එහෙමනම් කියන්න දෙන්නේ නෑනේ ඔය. දන්නවනේ ඉතින්. නෑ නෑ කිය ලොකු මොකද මොකද්ද දන්නේ නෑ. ඉතින් ඌ ඒක නෙමෙයි කියන්නේ. ඌ ඒක නෙමෙයි අර ලයි. ඒක තමයි සඳුවා. ඉතින් ඌ ලයි. ඒක හරි ඒ අර සීන් එකනේ. හරි හරි ඒක හරි මචං සඳුවා. ඌ ලයි කලින් බං ඔయిత කලින් වෙච්ච කේස් එකක් ඔය තියෙන්නේ. දන්නේ නෑ ඉතින් මොකක් හරි මේ ඕන නැති කතාවක් කියලා තියෙන දැන් අපේ සෙට් එකේ නොවන එකෙක් මොන හරි උට ඕන නැති කතාවක් කියලා තියෙන උඹ ඒ ස්කොඩ් එකේ ඉද්දි. ඉතින් මේ ෆයර් වෙන්නේ මොකද බං එකපාරට ෆයර් වෙන්නේ පිස්සුද බං ඌට? ට්‍රැකනේ. අපි ඔය ගැන පස්සේ කතා කරමු සඳුවා. වැඩක් නෑ කතා කරලා. මම ස්නයිපර් බඩ්ඩ කියපු එකට බං ඌට අවුල් කියලා තියෙන. ඌ ලයිව් එකේ කියන්නේ එහෙම. ඒක උඹ කිව්ව එක නෙමෙයි. නෑ නෑ ඒක ඉතින් ඌ ලයිව් එකේ කියන්නේ ඒක. ඉතින් ලයිව් එකේ කියන්නේ ඌ ඒක බං. ඌ ඒක කියන්නේ වෙන මොකොත් කියන්නේ නෑ. මේ මන් දන්නේ නෑ. අයියෝ අයියෝ. ට්‍රැක බං උන්ට මං ඕක කොහොම අල්ලලා දැම්මා. අරක හොඳටම වැදිලාද බං මේ? ඒකද බං මේ උඹෙත් යූස් වෙන්නේ නැත්තේ? අනේ මන් දා එහෙමත් නෑ බං වෙන මොකක් හරි නේ ඇත්තේ. අනේ මන් දා දන්නේ නෑ බං. ඔක්කොගෙම බං 500 600 හිටපු ඔක්කොම වගේ උඹ විතර නෙමෙයි හැමෝගෙම. අනේ මන් දා බං. කාගේ හරි ඉතින් කුප්ප වැඩ වෙන්නේ නැති බං අවුලක් නෑ. හූ. TikTok hi කවුද අනේ? කවුද මම ප්‍රතාප? ආ සෝරි විශි. ප්‍රතාප. ඩාර්ක් චුට්ටා එඩිට්ස්. මේ අපේ චුට්ටා මල්ලිද බං මේ ඩාර්ක් චුට්ටා එඩිට්ස් කියලා ඉන්නේ. මේ ඔහොම ඉඳන් අර වාහන සෙට් එකේ ෆොටෝ එක පොඩ්ඩක් ෆොටෝ ටික මං පොඩ්ඩක් දාලා එන්නම් බොයිස්. Battle Royale. Battle in style. බලාගෙන ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු ගයිස් ආ. Hey there. Chat එක වැඩි. චුට්ටා මල්ලි මොකද එන්නේ පැටිය? උඹ කියපු එක නේ උඹත් එක්ක හිටපු එකෙක් කියපු. ඉතින් උඹ මාත් එක්ක හිටපු එකෙක් කිව්වා කියලා ඉතින් මචං ඉතින් බං. ඈ මාත් එක්ක අරගන්න ඇවිල්ලා වැඩක් තියෙන ඌත් එක්ක අරගන්න කියපන්. කෝල් එකක් කරනවා ඈ. ඔව් අපි කෙලින්ම අරහෙට පදිමු. Got a gun! කරලා දෙන්නකෝ සෙටින්. ඉතින් එයා වීඩියෝ එකක් දාන්න කියනවා, වීඩියෝ එකක් දාන්න. හිතවා වන්නේ මන ආයෙ මට මේ නෑනේ. ඒ අම්මට සිරි වෙනවා. ඒ ගහපන්. ඉතින් නෑ. සිත තා දන්නේ මා. උඩ නේ ඌ ඉන්නේ. ඔව් උඩ ඉන්නේ. ඔහෙන් ගහ මේ ආර්ය ඔහෙන් ගහ. ඩැමේජ්. ආ ලොකු ඩැමේජ් එකක් නෑ ඔය. ලොකු ඩැමේජ් එකක් නෑ ඔහෙන් ඔහෙන්ද? නයිස් නේ එකයි ඉතින් උන්ගේ ඈ. තුනකට ගැහුවා. ඔව් තුනකට ගහලා දින් මම එකෙක්ට ගැහුවා. මාත් එකට ගැහුවා. මාත් එකෙක්ට ගැහුවා. ඒ ආර්ජේ මොකද කතා නැත්තේ? හැලෝ how are you? සඳු ද ඉන්නේ ඔබ. නැද්ද බ්‍රෝ? ඒ නෑ. ඒ මෙතන තව එකෙක් ඉන්නවා මචං. මෙතන තව එකෙක් ඉන්නවා ඇතුලේ. ෂොප් එක ගාවද? උන් ඔක්කොම එහෙ තියාගෙන තලනවා බා අපිට කිලුත් නෑ. උන්ගේ ලාස්ට් මෑන් නැත්තේ. උන්ගෙත් ලාස්ට් මෑන් ද මන්ද බා? ඔව් මං දෙකකට ගැහුවා දැන්. මෝ තුන එකට එක තුන. ඉතින් එහෙනම් ඉතින් පහයිනේ බා. නෑ නෑ බං කලින්. හැලෝ. දෙකකට ගැහුවේ මං එකකට ගැහුවේ. ආ එතකොට තුනයි. කෝ එතකොට අනිකා. අනේ මම්ම. ඒක තමයි මේක. කට්ටිය ෂවර් එකක් දාමු මචං. පුට් එක. හුක් එක එකක් තියෙනවා. හුක් එක එකක් තියෙන. බුට් බ්‍රේකර් එක නෑ හුක් එක එකක් තියෙන. හරියන්නේ හරියන්නේ නැද්ද ඒක? මම සඳු අයගේ ලයිව් එකට ගිහින් එන්න මෙල එල බං. රයිසෝ හරියන්නේ නැද්ද රයිසෝ? ඈ මොකද්ද? හුක් එක එකක් තියෙන්නේ බුට් බ්‍රේකර් එකක් නෑ. ඒකේ එකක් තියෙනවා දෙන්න. මේක එකක් නෑ දියන් දියන්. එක්සැම් එකක්. අර අර රයිසෝ. රයිසෝට ඒක කරන්න හදන්නේ. ඒ වුණාට බං සද්දෙට ගහද්දි තමයි ඒක එක මරු බං. කවුරු කොහොම කිව්වත් සද්දෙට ගහද්දි තමයි ඒක එක මරු නැද්ද කියපන්කෝ. එනමි ඉන්නවා. එනවා. රයිසෝගේ අර ෆීමේල් කැරක්ටර් එක කෑ ගහන කැත බලපන් මනුස්සයර කැත. ඒ රයිසෝ උඹ ඔන්න වෙන්න ඉන්නේ රයිසෝ ඈ. සඳු වගේ හිනාව. කොහෙද ඉන්නේ රයිසෝ? ඉවරද? සඳු වගේ මචං කෙලින්ම පිච්චෙනවා. ඔයාලම ගිහිල්ලා බලන්න ඕනේ බ්‍රෝ. කට්ටිය ෂෙයා පාරක් දාමු බොයිස් ආ. සඳුගේ හිනාව අත්ටරයක් වගේ. ආසයිත. අස්සයිත. උගේ එතකොට උගේ අට්‍රැක්ටරේ සද්ද හිතා ගන්න පුළුවන් අපිට. ටක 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 ටක. ග්‍රීස් පොඩ්ඩක් දාපන් මල්ලි එන්ජිම වුල් ගිහිල්ලා තියන්නේ නා.